iPhone මම අද වීඩියෝ එකෙන් ගේන්නේ මගේ Epson L3210 printer එකේ red light දෙකම blinking වෙන්න ගත්තා. printer එක on වෙන්නේ නැහැ, blinking වෙනවා, scanner එක වැඩ කරන්නේ නැහැ. ඉතින් මං බැලුවා අද මේක warranty තියෙන printer එකක්. printer එක service එකට ගෙනිච්චා නම් සති දෙකක් විතර යනවා මට හම්බෙන්න. මොකද company යවන හින්දා. ඒ හින්දා risk එකක් අරගෙන මං ගලවලා බැලුවා. ගලවලා බලනකොට මේකේ තිබුණේ printer scanner හිර වෙලා scanner වැඩ කරන්නේ නැති හින්දා මේක red light දෙක blinking වෙනවා, printer on වෙන්නේ නැහැ. ඉතින් මං ගලවලා බලලා printer scanner පොඩ්ඩක් අපි oil ටිකක් එහෙම දාලා මේ වැඩ කරන විදිහට හදාගෙන මම ආයෙ නැවත සවි කරලා බැලුවා. බලලා ඉතින් මම දැන් මේකේ ෆොටෝකොපි එකකුත් ගැහුවා, print out එකකුත් ගැහුවා, හොඳට වැඩ. ඉතින් මේක warranty තියෙන එකක් ඉඳලා risk එකක් අරගත්තත් ඉතින් මම වැඩේ කරගත්තා. නැත්නම් මට සති දෙකක් විතර කඩේ වැඩක් කරගන්නත් බැරුව යනවා. පිට තැනකට දුන්නා නම් රුපියල් 4000ක් හදා ගන්නත් යනවා. ඉතින් ඕගොල්ලොත් බලන්න ඔය ගෙදර තියෙන දේත් තමන්ගේ දේක් තියෙනවා නම් risk එකක් අරගෙන repair කරගන්න පුළුවන්ද කියලා.